මිරිස්සේ අපි ටූරිසම් කරන්නේ. කින්රොස් අරගෙන එනවද? කින්රොස් ක්ලබ් එකට එනවද? නෑ මෙහෙ නම් එන්නේ නෑ, අපිම කරන්නේ, අපිම හෝස්ට් කරලා සමාජයක්. ඔව් මිරිස්සේ නේ? අපේ ව්‍යාපාර වලට අමතරව ඒවත් ඉතින් කරනවා. ඉතින් ලොකු පිනක් කරගත්තා. ජීවිතයක් බේරගත්තා කියන්නේ. ඉතින් මෙහෙම ඔක්කොම ගලවලා ඇඳුම් අනම් මනම් ඔක්කොම. ඇඳුම් ඔක්කොම ගලවලා ඇවිල්ලා මේ අන්ඩර්වෙයාර් එක ඉතින් පැන්නේ. එන්න අපේ වීරයා. අපි බලාගෙන හිටියේ අනිත් එක නෑ විනාඩි 85ක් විතර මේකේ Even their ගලගල හිටියා. වන්න හරි ඔව්. විනාඩි 45ක් විතර ගියා ගන්න. විනාඩි 45ක් විතර ගියාද දැන්? ඒ වගේ භාගයක් බෑනේ, මොකුත් නැතුවනේ යන්නේ, ඇඟේ එල්ලෙනවා. චේන් එක එල්ලෙන්නේ නෑ. ඒ ඒකයි ඩේන්ජර්. දැන් මේ ටියුබ් එකක් මොන හරි අරන් යනකොට ලයිෆ් සේවිං මේ ට්‍රිප් එකක් අරන් යනකොට ඒකේ මේ ඒකත් අල්ලගෙන සපෝට් එකක් ගන්න හැකිනේ. ගහන් යන කට්ටිය ඉතින් ඇඟේ එල්ලෙනවා. ඇඟේ එල්ලෙනවා නේ. ඔළුවෙන් අල්ලන්නත් කොණ්ඩේ නෑනේ. ඔව්. ඔළුවෙන් අල්ලන්න බෑ, කොහොම හරි කරකැවිලා. කරකැවිලා නේ. කරකැවිලා ඇඟේ එල්ලෙනවා. ඇඟේ එල්ලෙනවා නේ. ඒක තමයි හොඳම දේ තමයි මෙතනට දාන්න ඕනේ. ඔයා පුහුණුවක් ලබාගෙන තියෙනව නේ? ඔව්. ලයිෆ් සේවිං. අපේ තියෙනවා කෝස්. නැතුව නිකන් මිනිහෙක් පැන්න මිනිහෙක් මැරෙනවා. පුහුණුවක් කියන්නේ ඉතින් මූ ඇල්ල පැත්තේ ඉන්න කට්ටිය යන්නේ ඉතින් පීනන්න නැහැ කියන්නේ මූදේ ඉන්න කට්ටිය යන්නේ ගොඩක්.